තරඟ වෙලාව කීයද? 7යි 6යි 50යි. දැන් කෑම ටික කොහොමද 7:00 නකොට කෑම ටික හදලා ඉවරයි. අපි හදලා තියෙනවා පළවෙනිට මිනිස්සු 600කට කන්ඩ. බලාගන්න දැන් කොට අරින්න. අපේ තරඟ අයියා ඉන්නවා මෙතන. අපි කට්ටියම බහැලා රිකි මල්ලි ඉන්නවා, ජිල්බු අයියා ඉන්නවා, තාත්තා ඉන්නවා, සඳු මල්ලි ඉන්නවා, පොඩ්ඩා ඉන්නවා. එතකොට හරි. එතකොට ආයේ මොනවද? අලේක නේ? අලේක මොනවද? අල හදලා තියෙනවා, අල තෙල් දාලා තියෙනවා. ඔන්න බණ්ඩක්ක. ආයේ මොනවද මේකේ මල්ලි මේක අරින්න? ආය බණ්ඩක්ක එක හදලා තියෙනවා. ආයේ මොනවද තියෙන්නේ? පරිප්පු එක හැදෙමින් පවතිනවා වෙන්න බඩු. මේ මිනිස්සු 600කට කෑම දෙනවා දැන්. මේ අපේ කොල්ලෝ ටික තමයි බය වෙන්න එපා අනිවාර්යෙන් කෑමට කවුරු හරි ඉන්නවා නම් මගේ ෆෝන් එක ස්ට්‍රක් වෙනවා. ඒකයි මේ වෙන එකකින් දාලා ෂෙයා කරන්නේ. කෑම අවශ්‍යතාවයක් තියෙනවා නම් මට අනිවාර්යෙන් මගේ ෆෝන් නම්බරේ තියෙනවා 07 8 89 13 811. ඒ ෆෝන් එක මම නෙවෙයි යූස් කරන්නේ අපේ මල්ලි ගාව තියෙන්නේ. මං එහෙට මෙහෙට වැඩවලට දුවන නිසා ෆෝන් එක මේ ෆෝන් එකෙන් මට කතා කරන්න වෙලාවක් නෑ. 07 8 89 13 811. මට මෙහෙම ප්‍රශ්නකුත් තියෙනවා කෑම ළඟට ගෙනලා දෙන්න බැරි එකකුත් තියෙනවා. පුළුවන් ටික මං ඔක්කොම ගෙනලා දෙනවා. වාහනයක්වත් නැතුව තමයි මේ හැමදේම කරන්නේ. ඒකෙන්ද මම කියන්නේ මේ කෑම ඕනේ කට්ටිය මට කතා කරන්න, මාව දන්න කට්ටිය කතා කරන්න. බොහොම ස්තුතියි.